නංගි මේ පළවෙනි වතාවට කොණ්ඩ කැවුම් හදනවා. වහලේ උළු ගලවලා තියෙන්නේ. මොකද කොණ්ඩ එනවා හොඳටම. පළවෙනි වතාවට මේ හදපු කැවුම් කොණ්ඩ කැවුම්. කොණ්ඩේ මේ තියෙනවනේ සුපිරි කොණ්ඩේ. තියෙනවනේ දැන් තව ටිකකින් වහලේ යනවා උළු ගලවලා තියෙන්නේ. හොඳ හසර දැනුමක් තියෙනවා නම් කැවුම් ඕඩර් බාර ගන්නවා. ශාරද ශ්‍රීමල් අමතන්නවා නම් ඉතින් එයාගේ හරහා තමයි බාරගන්නේ. හොඳයි ඉතින් ලස්සනට හදලා මේ තියෙනවා. තනි කොණ්ඩේ. එනවනේ. හරි ලස්සනට කැවුම් හදනවා. කැවුම් හැදීමේ ප්‍රවීණ කෙලින්ම පරම්පරා 21කට කැවුම් වෙමු. ඒ හින්දා මේ කැවුම් හදන්නේ. මෙයා නෙමෙයි මෙයාගේ මුත්තම තමයි පරම්පරා 21කට හැදුවේ මෙයා නෙමෙයි. මෙයා මේ පළවෙනි පාරට. බැලුවා. මෙයා පළවෙනි පාරට මේ කැවුම් හදන්නේ. මෙන්න කැවුම් කොණ්ඩේ, මෙන්න හදපුවා, මෙන්න කෝප්පේ, මෙන්න කැවුම් වගේ නහයේ තියෙන මූණ.